Hi everyone, Lasantha IT YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ voice typing ගැන. මේ සඳහා අපි පාවිච්චි කරනවා Helakuru කියන application එක. මම මගේ browser එකේ search කරනවා Helakuru කියන එක. Helakuru කියන එක දීලා enter කරන්න. ඔයගොල්ලන්ට ලැබෙනවා මෙන්න මේ වගේ website එකට නැත්නම් මේකට අදාළ link එක. මෙතන click කරපුවාම ඔයගොල්ලෝ Helakuru කියන website එකට යනවා. මේ website එකේ ඔයගොල්ලන්ට පේනවා තොරතුරු කීපයක් තියෙනවා. home එක, keyboard එක මේ වගේ පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට අලුතෙන්ම ඔයගොල්ලෝ මේකට යනවා නම් Helakuru වලට ඔයාලගේ මයික්‍රොෆෝන් එක භාවිතා කිරීමේ ඉඩ ලබා දෙන්න ඉල්ලීමක් විදියට රික්වෙස්ට් එකක් කරයි. එතින්දී ඔයාලා allow කියන බටන් එක ක්ලික් කරලා ඒ ඉඩ ලබා දීම කරන්න පුළුවන්. දැන් අපි බලමු voice typing කොහොමද කරන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙනවා මයික්‍රොෆෝන් කියන බටන් එක. මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලා කියන දේවල් ටෙක්ස්ට් එකක් බවට පරිවර්තනය කරනවා. මේක Unicode එකක් විදියට කරන්නත් පුළුවන්. නැත්නම් legacy font එකක් විදියට කරන්නත් පුළුවන්. හොඳයි අපි බලමු Unicode භාවිතා කරලා කොහොමද අපේ voice එක ටෙක්ස්ට් එකක් බවට පරිවර්තනය කරන්න කියලා. එහෙනම් මම record button එක දෙනවා. record button එක දීලා බලමු අපි අපේ හඬ කොහොමද ටෙක්ස්ට් එකක් බවට පරිවර්තනය වෙන්නේ කියලා. රෑ අහස හරිම ලස්සනයි. රෑ අහස පුරාම තරු දිලිසේ. ඒවා අහසේ විසිතුරු බව වැඩි කරයි. හොඳයි. හොඳයි ඔයගොල්ලන්ට පුළුවන් දැන් මේ වගේ අපි හඬ ටෙක්ස්ට් එකක් බවට හැරෙව්වා මේක කොපි කරලා ඔයාලගේ Word document එකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා මම font size එක ටිකක් වැඩි කරලා මේක paste කරන්න හරි මෙන්න අපේ ටෙක්ස්ට් එක ඇවිල්ලා තියෙනවා ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මේක legacy font එකක් විදිහට මෙතනින් අරගෙන මේකත් කොපි කරලා ඔයාලගේ Word document එකට ගන්න පුළුවන් Word document එකට ගත්තාම මෙන්න මේ විදිහට පෙන්නයි. නමුත් ඔයාලට කිසි ගැටලුවක් නැහැ. මේක සිංහල font එකකට convert කිරීමේ හැකියාව තියෙනවා. මේ බලන්න. මෙතන ඔයාලට ගැළපෙන font එකක් තියෙනවා නම් ඒ විදිහට අකුරු වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේක භාවිතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලගේ වැඩ ගොඩක් පහසු කරගන්න voice typing පාවිච්චි කරලා. ඉතින් මං හිතන්නේ මෙච්චර කාලයක් ඔයගොල්ලෝ කරේ මේක keyboard එකෙන් type කරා එහෙම නැත්නම් මොකක් කරේ type setting කරන තැනකට ගිහිල්ලා ඔයාලගේ document හදාගත්තා. ඉතින් එහෙනම් මින් ඉදිරියට එහෙම කරන්න අවශ්‍ය නැහැ. ඔයාලටත් පුළුවන් Helakuru වල voice typing පාවිච්චි කරලා ඔයාලගේ document එක සකස් කරගන්න. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් channel එක subscribe කරලා ඊළඟ වීඩියෝ එක ආපුවම ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ කැමති නම් මේකට like එකක් දාන්න. ඒ වගේම මොන හරි අදහස් තියෙනවා නම් comment එක යට ඉදිරිපත් කරන්නත් පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට share කරන්නත් පුළුවන් ඔයාලගේ යාළුවෝ අතරේ. එහෙනම් අපිත් එක්ක සම්බන්ධ වුණාට ගොඩක් ස්තුතියි. ආයිබෝන්